Amila bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී යාළුවනේ ඔයාලට ලොකු අප්ඩේට් එකක් අරගෙන ඇවිල්ලා තිනවා Amila bro. ඉතින් මොකක්ද මේ අප්ඩේට් එක? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊයේ දවසේදී මම ඔයගලන්ට වීඩියෝ එකක් අරගෙන ආවා මේ RSI ඉන්ඩිකේටර් එක සම්බන්ධයෙන්. ඉතින් දැන් ඔයගලන්ට මේ ඩිස්ප්ලේ වෙන්නේ 1 day chart pattern එක. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් 1 day chart එක අපි ඇනලයිස් කරද්දී ඔයගලන්ට candles ගිහිල්ලා තියෙන විදිය මෙතන පැහැදිලිවම ඔයාලට පේනවා. එතකොට අනිත් කාරණේ තමයි දැන් මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහලා තිනවා. ඒ ට්‍රෙන්ඩ් ලයින් එක දිගේ තමයි Bitcoin එක මේ වෙලාවේ ගමන් කරමින් සිටින්නේ. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ RSI ඉන්ඩිකේටර් එකෙන් අපිට ඉන්ඩිකේට් කරනවා මම ඔයාලට ඊ වීඩියෝ එකක් කරා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ උඩ ටච් වෙලා තියෙනවා කියලා. ඉතින් මේ උඩ ටච් වෙලා තියෙනවා කියන්නේ Bitcoin එකෙන් ඔන්න ඔයගලන්ට අවස්ථාවක් ගන්න පුළුවන්. ඒ කියන්නේ Bitcoin එක මෙන්න මෙහෙම මෙන්න මේ ආකාරයට ඔන්න ඔය වගේ ඩවුන් එකකට Bitcoin එක යන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම තීරණය කරා මගේ තියෙන Bitcoin වලින් 50%ක් මම සෙල් කරලා දාන්න. මොකද හේතුව තමයි මම 50%ක් සෙල් කරන්නේ මම මෙතනදී රිස්ක් එකක් ගන්න කැමති නැති නිසා. මොකද හේතුව තමයි මෙතන ඔයගලන්ට RSI ඉන්ඩිකේටර් එකෙන් පෙන්නනවා මෙන්න මෙතන ඔයගොල්ලෝ බලන්න මේ උඩ 70 ටච් වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මං ගාව තියෙන Bitcoin මම සෙල් කරන්න තීරණය කරනවා 50%කින්. නමුත් සම්පූර්ණයෙන්ම නෙමෙයි. ඉතින් තවත් දැන් මම ඔයගලන්ට කියනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන මං අගයවල් වගේක් දීලා තිනවා. 24500, 21500 සහ 18000 කියන සීමාව. ඉතින් මම මේ අගයවල් තුන මෙතන දීලා තියෙන හේතුව තමයි Bitcoin එක හදිසියක්වත් එහෙම මෙහෙම පල්ලෙහාට ආවොත් මේ 24500න් පල්ලෙහාට ඇවිල්ලා මේක බ්‍රේක් වුණොත් මේ සපෝට් එකෙන් ඊළඟ සපෝට් එකට අනිවාර්යයෙන්ම Bitcoin එක යනවා. ඒ කියන්නේ 21500 කියන එක. ඒතර 21500ත් බ්‍රේක් වුණොත් 18000ට යනවා. ඉතින් ඒක සම්බන්ධයෙන් ඔයගොල්ලෝ දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් 18000 කියන තැනට අනිවාර්යයෙන්ම යන්නේ නැහැ. නමුත් මෙතනදී ඔයගොල්ලන්ට මම මේ කිව්වේ මේ සපෝට් එක බ්‍රේක් වුණොත් මෙතනට යන්න පුළුවන් කියන දේ. ඉතින් පසුගිය මාසයේ පුරාටම BTC එක අප් එකක් තිබුණා. නමුත් RSI ඉන්ඩිකේටර් එකෙන් කියන විදිහට මේක ඩවුන් එකක් ඊළඟට යන්න තියෙනවා. ඉතින් මම කලින් පෙන්නුවා වගේ මෙන්න මේ හරියට වක්වත් Bitcoin එක එයි. ඉතින් ඒක ඔයගලන්ට කිව්වොත් මෙන්න මේ සීමාවට ඒ කියන්නේ 28000ට වගේ Bitcoin එක එන්න පුළුවන් අද හෝ හෙට. ඉතින් ඒක නිසා මම තීරණය කරනවා මගේ තියෙන BTC ටික 50%කින් සෙල් කරලා දාන්න. ඉතින් ෆියුචර් ට්‍රේඩින් කරනවාලා සමහරක් විට ලොන්గ్ ටයිම් තියාගෙන ඉන්න ඇති ට්‍රේඩ්. ඉතින් ඔගොල්ලෝ බලන්න පුළුවන් තරම් මේක ගැන සැලකිලිමත් වෙන්න මේ වීඩියෝ එක සම්බන්ධයෙන්. ඉතින් මම පොඩ්ඩක් මතක් කරනවා මම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. ඉතින් රිස්ක් එක ඔයා අරගෙන තමයි මේක කරන්න ඕනේ. ඉතින් මේක තමයි අද දවසේදී අප්ඩේට් එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් RSI ඉන්ඩිකේටර් එකේ තියෙන විදිහට අනිවාර්යයෙන්ම Bitcoin එක චුට්ටක් පල්ලෙහාට එන්න ඉඩ ගඩක් තියෙනවා. ඉතින් තමත් Binance එකත් එක්ක එකතු වෙලා ට්‍රේඩ් කරන්න කැමැත්තෙන් ඉන්න අය පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තිනවා. ඒකෙන් ගිහිල්ලා Binance වල රෙජිස්ටර් වෙලා ඔයගොල්ලන්ට ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒ වගේම forex trading කරන අයට XM trading වල ට්‍රේඩ් කරන්න පුළුවන්. ඒකේ ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඉතින් Amila bro ගේ social media follow කරන්න පුළුවන්. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ links ටික දාලා තිනවා. ඉතින් යාළුවනේ නැවතත් මේ වගේ අප්ඩේට් එකකින් මේ වගේ වීඩියෝ එකකින් නැවතත් හම්බෙන්නම්. ඔබට ජයග්‍රහී සුබම සුබ දවසක්.